එදා හිටපු දේශපාලනඥ අදත් ඒ විදිහටම ඉන්නවා. ඒ සටන් පාටත් එහෙමයි, ඒ කතාවල ආවේගශීලී ස්වරූපයත් එහෙමයි, ඒ කතාවල අන්තර්ගතයත් එහෙමයි. ඔබ මොහොතකට ඔබේ හදවතට තට්ටු කරලා බලන්න, මේ කිසිම දෙයකින් මේ රට ඉදිරියට ගෙනියන්නට පුළුවන්ද කියලා. නව ව්‍යවසායකත්ම ආඛ්‍යානයක් අපි ඉදිරිපත් කළා කියන්නේ අපි කොහොමද මේ රට ඉදිරියට ගෙනවනම් ගෙනියන ක්‍රමය මොකද්ද? අපි හාස්‍යයට මෙන්න ඒ කාලේ කිව්වේ හඳෙන් හාල් ගෙනත් දෙන්න කියලා, මිනිස්සු ඡන්දෙ දුන්න කියලා. හඳෙන් හාල් ගෙනත් දෙනාටත් වැඩිය මොට්ට කතා තමයි දැන් අපිට විදේශපාලන වේදිකාවල ඇහෙන්නේ. අපේ ජාතිය තුළ අපිට චින්තන හැකියාවන්, චින්තන පද්ධතියක් අපිටම කියලා තියෙනවා. අපිට ගොඩක් වෙනස්ව හිතන්න පුළුවන් මේ සියලු ප්‍රශ්න දෙසා. IMF එකෙන් තොර IMF එක පමණක්ම පිළිතුර නොවන විශාල පිළිතුරු ප්‍රමාණයක් අපි ඉදිරියේ තිබෙනවා. අවාසනාවකට වගේ ඒ පිළිතුරු පේන පිළිතුරු ටික ගන්නවත් අපිට ඒ හැකියාව මේ අවස්ථාවේ නැත්තේ ව්‍යවසායකත්වයක් ඇති රාජ්‍යයක් අපිට නොමැති වීම නිසා.